දැක්කා ඒක දැන් ඇහිම්ම ඉවර කරලා දාගන්න ඕනේ. නේද? ඇහුවක් හරි ඇහුවා නම් ඒක ඇහුවා ඉවරයි. ඒක කනින්ම අහල්ලා දාන්න ඕනේ. ඉවර කරලා දාන්න. මේක එහෙම නෑ. මේ මොකද කරගන්නේ ඉතින්? Taman නිරේට යන්න පාර කපා ගන්න. වැඩේ වෙන්නේ වෙන එක්කෙනෙක්ගේ අතින්. නේද? දැන් ඔන්න බස් එකක් ගිහිල්ලා පාරේ යන ගමන් නේද මොටර් සයිකලයක් හරහට දාලා බස් එක හැප්පුණා. නැත්තම් බස් එකේ ඩ්‍රයිවර්ට කවුරු හරි දෙතුන් දෙනෙක් ගැහුවා කිව්වා. අපි මොකද කියන්නේ ඒක දැක්කම? අර මනුස්සයා හයියෙන් ඇවිල්ලා තියෙන්නේ. වංගුත් අරන් තියෙන හයියෙන් තමයි බස් එක නේ. අපි මොකද කියන්නේ? ගහන්න නෙමෙයි ඔක මරන්න ඕනේ. ඔව් මම නිකන් අර එහෙන් මෙහෙන් යන බෝලට බැට් එක දානවා කියන්නේ ඒකයි. දැන් මට අදාළත් නෑ. මං නිකන් මං කරන වැඩකුත් නෙමෙයි. ඒ වුණාට මේ කොහේවත් යන්නේ නැති එකට මම හිතත් පාවිච්චි කරලා කටත් පාවිච්චි කරලා නේද? බුදුහාමුදුරුවෝ ඕක දැකලා තමයි තාත්තා කටට සිල්පද හතරක් දැම්මේ. ඇඟට දැම්මේ දෙකයි. ඔය මහා ශරීරයට දැම්මේ සිල්පද දෙකයි.